අදත් පිළිගන්නවා ගැමි ටෝක් අපේ නාලිකාවට. අදත් ආවා ලස්සන කතාවක් අරගෙන. එහෙනම් චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා එන්නකෝ කතාව බලන්න. බඩගිනි වෙලා හිටපු කොටියෙකුයි සිංහයෙකුයි එකතු වෙලා කන්න දෙයක් හොයාගන්න ගියා. අන්න මුවනාම්බෙක්. කොටියා සිංහයාට මුවෙක් පෙන්නුවා. හරි, අපි දෙන්න එක්කම මුවාගේ ඇඟට පනිමු. සිංහයා යෝජනා කළා. දෙන්නම එකවර පැනපු නිසා මුවා පහසුවෙන් දඩයම් කරගන්නට පුළුවන් වුණා. ඒත් මේ ගොදුර අයිති කාටද කියලා කොටියයි සිංහයයි අතරේ වාදයක් ඇති වුණා. වාදය අන්තිමට සටනක් බවට පත් වුණා. සටන ඉවර වෙලා බලනකොට